මුල්මවට කළුගෝරයක් පවතින බව සොයාගත්තේ අයින්ස්ටයින්ගේ සාධාරණ සාපේක්ෂතාවාදයෙන්. කළුගෝරයක් කියන්නේ ද්‍රව්‍යන්ත ස්කන්ධයක් ඉතා කුඩා ස්ථානයකට කැටි වෙලා නිර්මාණය වෙච්ච විද්‍යාඥයන්ට පැහැදිලි කිරීමට පවා පහසු දෙයක්. කළුගෝරයක් අසල ඉතා ප්‍රබල ගුරුත්වාකර්ෂණයක් ක්‍රියාත්මක කරන නිසාත් ඒ ඇති සිතා ගැනීමටත් අපහසු ස්කන්ධය නිසාත් කළුගෝරයක් අසලදී අවකාශය හා කාලය විද්‍යාඥයන් මවිත කරන ලෙස හැසිරෙනවා. කළුගෝරයක ඇති ගුරුත්වාකර්ෂණයට ප්‍රධානම හේතුව වන්නේ මේ අවකාශය හා කාලය අතර සිදුවන වක්‍රතාවයයි. කළුගෝරයක තියෙනවා ඉවෙන්ට් හොරයිසන් කියලා සීමාවක්. මේ සීමාවෙදී කළුගෝරයේ ගුරුත්වාකර්ෂණයෙන් මිදෙන්න අවශ්‍ය කරන වේගය ආලෝකයේ වේගයෙන් ඉක්මවා යනවා. ඒ කියන්නේ ආලෝක ෆෝටෝන එකකවත් මේන් බේරිලා යන්න බෑ. ඔබ කුඩා කළුගෝරයක් අසලට ගියහොත් ඔබ කුඩා කළුගෝර මැදේ සිට කිලෝමීටර් 22ක් පමණ ඈතින් ඇති සිද්ධි සිහිය අසල්දීම මේ යාම සිද්ධ වෙනවා. එහිදී ඔබගේ හිසට ලැබෙන ගුරුත්වාකර්ෂණයට වඩා පාදයට ලැබෙන ගුරුත්වාකර්ෂණය අධිකයි. ඒ නිසා ඔබ ඉක්මනට මේ යනවා. කළුගෝරයකදී ඔබ සැබවින්ම පෘථුවියේ කාලයට වඩා ඉදිරියෙන්ම සිටින්නේ. ඒ කියන්නේ ඔබ කළුගෝරයක් අසලදී අනාගතයට කාලතරණය කරනවා.